Hey, I got something to say. I'm just so sick of hearing everyone complain. I know it's tough and I know there's pain, but hitting bottom is the only way to change. So I'll keep hustling, you keep struggling. Bitch, I'm humbling, keep mumbling. I'll keep doubling, you keep bluffing. You've got nothing, I'll keep hustling. ඉතින් මෙන්න මේ විදිහට මම ලස්සන කප්ටාන් ෆ්‍රොක් එකක් කොහොමද ඉන්නලගෙන රැලි කරමින් මසා ගන්න කියලා තමයි අද ඔයාලට අරගෙන ආවේ. මීට කලින් මම ගොඩක් කප්ටාන් ෆ්‍රොක්ස් මසා ගන්න විදිය කියලා දීලා තියෙනවා. නමුත් ගොඩක් දෙනෙක් ඉල්ලීම උනේ ඉන්නලගෙන් කොහොමද රැලි හදාගෙන ගැට ගහ ගන්න පුළුවන් වෙන විදියට අගේ ගානට සකස් කරගෙන කප්ටාන් ෆ්‍රොක් එකක් නිර්මාණය කරගන්න කියලා දෙන්න කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ කාලෙ ගොඩ දෙනෙකුට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඔයා කැමති මැටීරියල් එකක් පාවිච්චි කරමින් ලස්සනට මහ ගන්න මෙන්න මේ විදියට අපිට ඉනේ ගානට ලස්සනට රැලි හදාගෙන ගැට ගහගෙන සකස් කරගන්න පුළුවන්. මේ ඇඳුම මසා ගැනීම සඳහා අද මම ලිනන් මැටීරියල් එක තමයි අරගෙන තියෙන්නේ. ඒ වගේම ඇඳුම ලස්සන කර ගැනීම සඳහා මම මේ විදියට රේන්ද අරගෙන තියෙනවා. රේන්ද ගනිද්දී ඇඳුමේ තියෙන අඩු වර්ණයෙන් අරගන්න. එතකොට හරිම ලස්සනයි. ඒ වගේම රෙදි ප්‍රමාණය ඔයාලට ඇඳුමේ අවශ්‍ය කරන උසමෙන් දෙගුණයක් කරගන්න පුළුවන්. අපි මුලින්ම කොලයක් ආධාර කරගෙන බලමු කොහොමද මේක හැඩයන් හදාගන්නේ කියලා. ඉතින් දෙපැත්තෙන් අස්වාට දෙක තියෙනවා කියලා හිතන්න. ඉතින් අස්වාට දෙක තියෙන විදිහට රෙද්ද අරගෙන උසින් මම මේ විදිහට මුලින්ම දෙකට නමා ගන්නවා. ඉතින් හරිම පහසුයි කොලයක් ආදිනෙන් ඔයාලට මේක තේරුම් ගන්න. ඊට පස්සේ නැවතත් පළලින් මෙන්න මේ ආකාරයට දෙකට නමා ගන්න. දැන් ඔයාලට පැහැදිලි ඇති මෙන්න මේ තියෙන පළල ප්‍රමාණය ඔබට අවශ්‍ය කරන පරිදි වෙනස් කරන්න පුළුවන්. මෙන්න මෙතනින් ඉදිරිපස්ස කර සහ පිටුපස්ස කර කපා ගන්නවා. ඒ වගේම මෙතන සිට ඉදිරියට උරහිස ප්‍රමාණය තියෙන්න ඕනේ. එතන සිට පහළටත් අපිට අත්කට සඳහා උරහිස ප්‍රමාණයම තියන්න පුළුවන්. ඒ වගේම මෙතන සිට ඉදිරියට අපිට පපුව ප්‍රමාණය මේ විදියට ලකුණු කරගන්න පුළුවන්. මේ රේඛාවේ පපුව ප්‍රමාණය මේ පැත්තට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන සිට පහතට අපේ ඉන රේඛාව, උකුල රේඛාව, ඒ වගේම වාට රේඛාවල් අඳ ගන්න. ඒ අඳ ගන්න රේඛාවල් වල ඔයාගේ අවශ්‍ය කරන මිමි ලකුණු කරගෙන මෙන්න මේ විදියට හැඩය සකස් කරලා හදා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඉන හැඩ කරන්නේ නැතිව මෙන්න මේ විදිහට එක කෙලින් ස්වරූපයට මසා ගන්නත් පුළුවන්. ඉතින් එහෙම මසාගෙන මෙන්න මේ ඉතිරි වෙන වැඩි ටික ප්‍රමාණය ඉනේ ගානට හදා ගන්න ඉනට අපිට රැලි කරමින් හදා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි රෙදි කොටස නමාගෙන හදාගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඉදිරිපස පළුව සහ පිටුපස පළුව එතකොට දෙපැත්තට යන ආකාරයට නිර්මාණය වෙනවා. දැන් බලමු රෙද්ද කොහොමද මේක නිර්මාණය කරගන්නේ කියලා. මේ තියෙන රෙද්ද අස්වාටි. ඉතින් අස්වාටි දෙක මේ විදියට, ඒ කියන්නේ සාමාන්‍යයෙන් රෙද්ද උසින් තමයි නමන්න ඕනේ. එතකොට දෙපැත්තේ මේ විදිහට අස්වාටි දෙකක් තියෙනවා. ඊට පස්සේ නැවත අපිට නමා ගන්න පුළුවන්. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේ මැටීරියල් එකේ එකම පැත්තට තමයි ඩිසයින් එක යන්නේ. ඉතින් ඒ නිසා මට සිද්ධ වෙනවා මේ මැටීරියල් එක මෙන්න මේ විදියට පළල පැත්තෙන් දෙකට නමාගෙන මුලින්ම බලන්න මට තියෙන පළල ප්‍රමාණය ඇතිද කියලා මේ ඇඳුම සකස් කර ගැනීම සඳහා. මොකද 60 පළල රෙද්දක් නිසා. ඉතින් ඒ වගේම අවශ්‍ය කරන උස ප්‍රමාණය මේ විදිහට පහතට තබාගෙන ලකුණු කරගන්න. ලකුණු කරමින් ඔයාලට ඒක හදාගන්න පුළුවන්. අවශ්‍ය කරන උස ප්‍රමාණයට ඔබට පුළුවන් අඟල් එකමාරක් පමණ එකතු කරන්න. අඟල් භාගයක් උරහිස මෝට්ටුවට සහ අඟලක් වාටියේ නැමිලා මහින්න විදිහට. දැන් මම මේ විදිහට අවශ්‍ය කරන උස ප්‍රමාණයේ තියෙන කපාවෙන් කරගන්නවා. ඒ විදිහට කපාගත් මැටීරියල් එක දැන් අපිට පළල පැත්තෙන් දෙකට නමා ගන්න පුළුවන්. ඇත්තටම රෙද්දේ 60 පළල ප්‍රමාණයක් තියෙන නිසා මට තියෙන පළල ප්‍රමාණය ප්‍රමාණවත්. ඉතින් ඔයාලට ඒ විදිහට ප්‍රමාණවත් මදි කියලා හිතනවා නම් රෙද්ද අර මුලින්ම පෙන්වනවා වගේ උස අතින් දෙකට නමා ගන්න. එතකොට 60 පළල දක්වාම සම්පූර්ණ තියෙන නිසා ඔබට ඇති වෙනකන් ඒ දෙකේ පළල ප්‍රමාණය හදා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට 60 පළල රෙද්ද දෙකට නමාගෙන නැම පැත්තෙන් මේ විදිහට වෙන් කර ගන්නවා. එතකොට මට එක කොටසක් 30ක් විදිහට තමයි පළල ප්‍රමාණය තියෙන්නේ. දැන් මම සාමාන්‍ය පරිදි කොටස් දෙක මේ විදියට, ඒ කියන්නේ 30ක් දිග කොටස් දෙක මේ විදිහට නැවත පළලින් දෙකට නමා ගන්නවා. එතකොට අඟල් 15ක් පමණ ඉතිරි වෙනවා මේ රෙද්ද නමාගත් පසු. ඊළඟට මම අඟල් 3ක් පමණ කරපළල ලකුණු කර ගන්නවා. ඔබට කැමති පරිදි කර ගැඹුර කරපළල වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම අඟල් 5ක් පමණ ඉදිරිපස කර ගැඹුර විදිහට තියා ගන්නවා. පිටුපස කර අඟල් 1.5ක් පමණ තියාගෙන මේ විදිහට කරවල් දෙක එකම අවස්ථාවේදී ඇඳ ගන්නවා. දැන් අපිට පුළුවන් මේ විදිහට කරේ ඇතුළු පැත්තට අඟල් භාගයක් සහ පාතට අඟල් එකමාරක් දෙකක් විතර ලකුණු කරමින් V කට් එකක් මේ විදිහට
හට්ට කොටසේ ඉදිරිපස කරට දාගන්න. ඉතින් මම මේ විදිහට දැන් කර හැඩය කපා ගන්නවා. මුලින්ම පිටුපස කර තමයි කපා ගන්නෙ. ඉතින් ඉදිරිපස කපා ගන්න කලින් අපිට මේ කොටස වෙන් කරගන්න වෙනවා. ඊට පස්සේ කපා ගන්න පුළුවන්. දැන් අපිට පුළුවන් අපේ උරහිස දෙකෙන් බෙදාගත් ප්‍රමාණය අපි නැම්මේ සිට මේ විදිහට ඉදිරියට අවශ්‍ය නම් ලකුණු කරගන්න. අත්‍යවශ්‍යම ලකුණු කරන්න අවශ්‍ය නැහැ. ඉතින් ඊළඟට ඔයාලට පුළුවන් උරහිස දෙකෙන් බෙදාගත් මිනුම ඉහළ සිට පහළටත් මේ විදිහට ලකුණු කරගන්න. ඒ විදිහට මෙහෙම ස්ථාන කීපයකින්ම ලකුණු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් ඊළඟට මේ ලකුණු කරගත් ලක්ෂ හරහා යන විදිහට පපුවට ප්‍රමාණය 4ෙන් බෙදාගෙන ඒකට ඔබට අවශ්‍ය කරන බුරළ ප්‍රමාණයන් තබමින් ලකුණු කර ගැනීම කරන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මගේ පපුවට ප්‍රමාණය ටේප් එක 4ට නමමින් 4ෙන් බෙදා ගන්නවා. ඒකට මම තවත් අඟලක් පමණ එකතු කර ගන්නවා ලිහිල් ප්‍රමාණය තියාගන්න. ඉතින් මේ විදිහට තියාගෙන මේ රේඛාවේ ඉදිරියට මැද නැම්මේ සිට ලකුණු කර ගන්නවා. ඊළඟට අපිට පුළුවන් අපිට අවශ්‍ය කරන ඉන දක්වා ඔස, ඒ කියන්නේ පුද්ගලයාගේ පිහිට ඉන දක්වා ඔස මේ විදිහට ඉහළ සිට පහළට ලකුණු කරන්න. ඒ විදිහට ලකුණු කරමින් ඔයාලට අවශ්‍ය නම් පුළුවන් ඉනවට ප්‍රමාණය මෙන්න මේ විදිහට මැනලා අරගෙන ඒක 4ෙන් බෙදාගෙන ඒකට තවත් අඟලක් පමණ එකතු කරමින් මේ ස්ථානය හරහා යන විදිහට නැම්මේ සිට ලකුණු කරගන්න. ඉතින් එහෙම නැත්නම් ඇත්තටම ඒ විදිහට හැඩ කරගන්නේ නැතිව ඔබට පපුව ප්‍රමාණය තියෙන ආකාරයටම පහත දක්වාම රේඛා වඳිමින් හදා ගන්නත් පුළුවන්. ඉතින් එතකොට ඉන ළඟ අපිට ගැද කරලා රැලි කරලා හදා ගැනීමේ හැකියාව තියෙනවා. ඔබ කැමති විදිහකට මේක සකස් කරගන්න. මේ විදිහට දිගටම ඉහළ සිට පහළටම ඒ ප්‍රමාණය ලකුණු කරමින් මම දැන් රේඛාවක් ඇඳගෙන තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් පපුව රේඛාව ඇඳගෙන පපුව මිනුම ඉන තියෙන ස්ථානය ළඟ ඉන මිනුම උකුල ළඟ උකුල මිනුම ලකුණු කරන්න. නමුත් අද මම මේ විදිහට සාමාන්‍ය ආකාරයට එකම කෙලින් තියෙන රේඛාවක් විදිහට මේක ඇඳ ගන්නවා. කොහොමත් සාමාන්‍ය මේ වගේ ඇඳගනිද්දී ඔයා උකුල ප්‍රමාණය විශාලයි නම් ගොඩක් උකුල තියෙන ප්‍රමාණයට ඒ රේඛාව ඇඳ ගන්න ඕනේ. ඒ විදිහටම අනිත් පැත්ත පළුවෙත් ඒ රේඛාව ඇඳ ගන්න. මේ විදිහට අපි මාක් කරගන්නේ ඇත්තටම මේ රේඛාවෙන් තමයි අපි මසා ගන්න මැස්ම යොදා ගන්න. ඉතින් ඔයාලට ඒක දිගටම මා ගන්නත් පුළුවන්. මගින් අතර කරන්නත් පුළුවන්. ඒ වගේම උරහිස වෙන මේ විදිහට මූට්ටු වෙලා යනවා. ඊට පස්සේදී ඔයාට වටේටම වාටි මසාගෙන අර අපි හැඳගත් රේඛා වලින් කොටස් දෙකකට එකතු කරලා මූට්ටු කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මම මේ විදිහට මුලින්ම එක් කොටසක් ඉවත් කරගෙන එක් කොටසක පමණක් ඉදිරිපස කර හැඩය මේ ආකාරයට කපා ඉවත් කරගන්නවා. අපි ඉදිරිපස යොදා ගන්න වී කට් එකක් කපා ගන්න ඕනේ. ඒ වගේම මේ කර සඳහා අපි පේසින් කොටසක් කපා ගන්නයි ලෑස්ති වෙන්නේ. රෙදි කොටසක් අරගෙන මේ විදිහට දෙකට නමාගෙන අපේ ඇඳුමේ 60 කොටසේ කර හැඩේ ඒ විදිහටම ඒ රෙදි කොටසේ පිටපත් කරගන්න. ඒ වගේම මේ විදිහට වී කට් එක දාන්න ඕන ස්ථානයත් මාක් කරගන්නවා. වී කට් එක පසුව තමයි අපි කපා ගැනීම සිදු කරගන්නේ. මේ විදිහට මසාගත් පසුව ඊළඟට අඟල් 3මාරක් පමණ වටේට මේ විදිහට ලකුණු කරමින් පේසිම කපා ගන්න. වී කට් එකේ හැඩයත් මේ විදිහට ඇඳ ගන්න ඕනේ. වී කට් එක ඉවර වෙන ස්ථානයේ සර යටටත් යම්කිසි ප්‍රමාණයක් තබමින් මේ හැඩය පේසිම හැඩය ඇඳ ගන්න ඕනේ. දැන් අපිට පේසිම හැඩය මේ ආකාරයට කපා ගන්න පුළුවන්. කපාගෙන නතර කරගන්න උඩ පැත්ත අපි කපා ගන්න යන්නේ නැහැ. ඇඳුමට අල්ලාගත් පසුව තමයි කපා ගන්න. දැන් මම මේ විදිහට මගේ ඇඳුමේ ඉදිරිපස පළුව අරගෙන තියෙනවා. ඉදිරිපස පළුවේ කර හැඩය මේ ආකාරයට පේසිම මතින් තියා ගන්නවා. ඒ වගේම වී හැඩය අපි මසාගනිද්දි තමයි මසාගන්නේ. ඒක මුලින්ම කපාගෙන ඉන්නේ නැහැ. ඉතින් එතකොට අපිට ලස්සනට මේක අල්ලා ගන්න පුළුවන්. මේ විදිහට හරියටම තියාගෙන පීන්ස් දාගෙන මහ ගන්නවා. මේ විදිහට වී කට් එක තියෙන ඕනේ ස්ථානය මේ පැත්තෙත් මාක් කරගන්න වෙනවා. මොකද එතකොට තමයි මේක මසා ගන්න පහසු වෙන්නේ. ඉතින් ඔයාලට ඒක මුලින්ම කාබන් කොලයක් ආධාරයෙන් උනත් මාක් කරගෙන ඉන්න පුළුවන්. මේ විදිහට නීඩල් එක ඇතුළට තියාගෙන මේ ආකාරයට වී කට් එකේ හැඩයට මහ ගන්න. ඉතින් ඔයාලට පැහැදිලිව පේනවා ඇති වී කට් එකේ හැඩය පේසින් කොටසෙන් සහ ඇඳුම් කොටසෙන් කපාගත්තේ නැතුව මහනකොට ගොඩාක් පහසුයි අපිට මේක මහගෙන යන්න. ඒ වගේම කරමසා ගන්නදී අඟල් කාලයට තමයි මහගෙන යන්නේ. දැන් ඔන්න අපිට පුළුවන් මේ විදිහට ගානටම ලස්සනට කර හැඩය තියෙන විදිහට කපා ගන්න දෙපැත්තෙන්ම. ඒ වගේම අපේ වී හැඩය තියෙන ආකාරයත් අපි යම්කිසි රෙදි ප්‍රමාණයක් එළියට ඉතුරු වෙන විදිහට තබමින් කපා ගන්නවා. ඊළඟට මේ විදිහට කර වටටම කට් මාක්ස් දාගන්න. එතකොට අපිට මේක අනිත් පැත්තට පෙරලා ගන්න පහසු වෙනවා.
ඊළඟට මම මේ විදිහට අපේ පේසින් කොටස අපේ ඇඳුම පැත්තට මේ ආකාරයට පහසුවෙන් පෙරලා ගන්නවා. ඒ වගේම ඔයාලට අවශ්‍ය නම් මේ පේසින් කොටස සඳහා ෆියුසින් එකක් උනත් අලවලා කර ශක්තිමත් කරගන්න පුළුවන්. අද මම පාවිච්චි කරන ලිනන් මැටීරියල් එක නිසා මම මේ විදිහට කරන්නේ නැහැ. මොකද හොඳට ගන්නට ශක්තිමත් ලස්සනට තියෙනවා. නමුත් කඩා හැලෙන සුළු ෆැබ්‍රික් එකක් පාවිච්චි කරනවා නම් පේසින් අරවා ගන්න. පිටුපස කරටත් ඒ විදිහටම කරේ හැඩේ තියෙන ආකාරයට මම පේසිමක් කපාගෙන තියෙනවා. දැන් ඒක කරට තියලා මේ විදිහට මහ ගන්නවා. ඒ මසාගනිද්දී කොටස් දෙකේම හොඳ පිට ඇතුළට යන්න සහ කණ පිට එළියට එන්න තියාගන්න. මසාගත් පසුව මේ විදියට කරේ ගානටම කපා ඉවත් කරගන්නවා. ඒ වගේම කරට කට් මාක්ස් දාගෙන අපිට කණ පිට පැත්තට පේසියෙන් පෙරලා ගන්න පුළුවන්. මේ විදිහට පෙරලාගත් පසුව එයාට හොඳට මේක කරවල් අයන් කර ගැනීම කරගන්න පුළුවන්. දැන් මේ විදිහට පිටුපස පළුව සහ ඉදිරිපස පළුව එකට එක අරගන්නවා. මම කොටස් දෙකේම හොඳ පිට ඇතුල් පැත්තට යන තියාගන්නවා. ඊට පස්සේ මේ විදිහට පේසින් කොටස් එළියට පෙරලා ගන්න. ඒ වගේම උරහිස වෙනම තියාගන්න. දැන් අපිට ලස්සනට මේක මූට්ටු කරන්න පුළුවන්. උරහිස් මූට්ටුව තමයි කරගන්න ලෑස්ති වෙන්නේ. පේසිම ඇතුල් පැත්තට තියදී කරගත්තොත් මූට්ටුව එළියට පේනවා. ඒ නිසා පේසිම මේ විදිහට එළියට අරගෙන උරහිස මූට්ටුව එක දිගට මේ ආකාරයට කරගන්න ඕනේ. ඒ විදිහටම අපිට අනිත් පැත්ත පළුවෙත් උරහිස මූට්ටු කරගන්න පුළුවන්. ඒ විදිහට උරහිස් මසාගෙන උරහිස් ඕවර්ලොක් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට හොඳ පිට පැත්තට පෙරලා ගන්න පුළුවන්. ඊළඟට මේ විදිහට ඔයාලට පුළුවන් උරහිසේ සිට ඔබට රැලි කර ගැනීම සඳහා අවශ්‍ය කරන ස්ථානය කොතනද යන වගේ මේ ආකාරයට මාක් එකක් දාගන්න. ඉතින් ඒ වගේම හරි මැද මේ විදිහට ඇඳුමේ ඉදිරිපස හරි මැදත් මම මාක් කරගෙන තියෙනවා. ඒ වගේම අපිට පුළුවන් දැන් මේ විදිහට හරි මැද සිට දෙපස්සට ඔබට කට්ස් දෙකක් දාගෙන අර ඇතුළට යවා ගන්න පටි කොටස එළියට අරගන්න අවශ්‍ය කරන ස්ථානය මාක් කරගෙන මුලින්ම බොත්තම් කාදු මසා ගන්න පුළුවන්. මොකද බොත්තම් කාදු මසා ගන්න අපි ඇතුළතින් පටි කොටසක් මේ විදිහට එළියට අරගන්නවා ගැට ගහ ගන්න අවශ්‍ය වෙන නිසා. මේ විදිහට මම බොත්තම් කාස දෙකක් මහගෙන තියෙනවා පටි කොටස එළියට ගැනීම සඳහා. ඉතින් දැන් ඇතුළට මෙන්න මේ වගේ අඟල් එකමාරක් පමණ පළල රෙදි කොටසක් ඇතුළට අල්ලා ගන්න පුළුවන්. ඒ ඔක්කොම දෙපැත්ත ඕවර්ලොක් කරගෙන තියෙනවා. ඒ වගේම තවත් අඟල් එකයි කාලක් එකමාරක් අතර පළල රෙදි කොටසක් අරගෙන මම මෙන්න මේ විදියට දෙපැත්තෙන් මුලින්ම නවාගෙන ආයෙත් ඇතුළට නමාගෙන පටි කොටස මසා ගන්නවා. මේක තමයි අපි ඇතුළට දාලා අර බොත්තම් කාස වලින් එළියට අරගෙන ගැට ගහ ගැනීම සඳහා පාවිච්චි කරන පටි කොටස. ඉතින් මේකේ දිග ප්‍රමාණය වාගේ ඇඟේ මහත ප්‍රමාණය අනුව ඔබට දිග අඩු වැඩි කරමින් තියාගන්න පුළුවන්. මේ විදිහට පටි කොටස මසාගෙන තියෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට පටි කොටස දෙකට නමා ගන්නවා. නමාගෙන මේ පැත්තෙන් කට් එකක් දා ගන්නවා. දැන් අපි මේ විදිහට රේඛාවක් කන පිට පැත්තේ ඇඳගෙන තියෙනවා. ඉතින් මේ විදිහට අපේ අර දෙපැත්තේ කප්ටාන් එකේ එළිය පැත්තෙන් මැහෙන මැස්ම තියෙන ස්ථානයෙන් තමයි දෙපැත්තේ මැස්මක් තියෙන විදිහට අපි රේඛා ඇඳගෙන තියෙනවානේ. අන්න එතනට තමයි කන පිට පැත්තේ තියලා මහ ගන්න ඕනේ. එතනින් එහාට කොනටම තියන්න යන්නේ නැහැ. මොකද අංශයේ මැසී යන්නේ එතනින් නිසා කන පිට පැත්තේ තියලා මහ ගත්තා. ඊට පස්සේ මේ විදිහට ඕවර්ලොක් කරගත්ත පටි කොටසක් මම අරගෙන තියෙනවා. ඒක මේ විදිහට කොන පැත්ත නවා ගන්නවා. නවාගෙන මෙන්න මේ ආකාරයට අපි අර අල්ලාගත් පටි කොටස මැදි වෙනසේ මේ විදියට රෙදි කොටස නවමින් තියලා කන පිට පැත්තෙන් මසා ගැනීම සිදු කරනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි හූක්ස් ආකාරයට ඇතුල් කරගන්නේ අපි පටි කොටසක් ඉනක් සඳහා. ඉතින් මේ වගේ කප්ටාන් එකකට විතරක් නෙමෙයි ළමයි ඕනම ඇඳුමක අපිට පුළුවන් මේ විදියට පටි කොටස් ඇතුල් කරගන්න. මුලින්ම මේ විදිහට මහගෙන යනවා. ඉතින් ඔයා මේක මහන්න ඕන තැන මුලින්ම ලකුණු කරගන්න. මම ඉන ළඟ රේඛාවක් ඇඳගෙන තමයි තියෙන්නේ. මෙන්න මේ ස්ථානයට තමයි මේක තියන්න ඕනේ කියලා. ඒ වගේම මේ පටි කොටස තියලා ඉවර වෙන තැනින් මේ විදිහට කපලා ඉවර කරගන්න පුළුවන්. ඇතුළට නවල මේ විදිහට පටි කොටස අල්ලපු ස්ථානය සමගම මැසී යන මේ ආකාරයට මසා ගන්න පුළුවන්. ඊළඟට පරිස්සමට ඔයාලා මේ විදිහට නවලා තියලා අනිත් පැත්තත් දිගටම මහගෙන යන පටි කොටස මැදි කරමින් තියලා මහන්න පටි කොටස ඇල්ලෙන්න මහන්න එපා. මොකද ගැට ගහ ගන්නකොට පටි කොටස ඇලිලා තිබුණොත් ඔයාලට ගැට ගහ ගන්න නොහැකි වෙනවා. ඊළඟට මේ විදිහට බොත්තම් කාස මසාගත් ස්ථානයේ සීම් රිප් එකක් ආධාරයෙන් කට් කරගන්න. ඊළඟට අපිට මේක මේ විදිහට හොඳ පිට පැත්තට යවන්න පුළුවන්. ඉතින් ඒ විදිහට යවලා තමයි දෙපැත්තෙම ආව කොටස් දෙකයි කියන්නේ. දෙපැත්තටම අපි පටි කොටස් අල්ලගෙන තියෙනවනේ ඉන දෙපැත්තට. ඉතින් ඒ හැම කොටස් දෙකම මේ විදිහට බොත්තම් කාසෙන් එළියට යවන්න ඕනේ. ඒ විදිහට යවලා තමයි දැන් මේ ඉතිරි කොටස මෙන්න මේ විදිහට දිගටම නවමින් මසාගෙන යන්නේ.
මේ විදිහට අවසාන ස්ථානය දක්වා මසාගෙන මේ විදිහට ටැග් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට හොඳ පිට පැත්තෙන් බලන්න පුළුවන්. ඒ වගේම මම මේ විදිහට පිටුපස පැත්තට පොඩි ඉලාස්ටික් කොටසක් තියලා මහ ගන්නවා. පිටුපස රැලි කර ගැනීම සඳහා. ඉතින් මේ විදිහට ඉලාස්ටික් එක පැත්තක් මහගෙන යන්න, ඒ වගේම ඊළඟ පැත්තටත් මහගෙන යන්න. ඉලාස්ටික් එකේ තියෙන සාමාන්‍ය ඇදෙන ප්‍රමාණයට අදිමින් තමයි මහගෙන තියෙන්නේ. දැන් මම මේ විදිහට මගේ පේසින් කොටස් ඇතුල් පැත්තට හොඳට නම්මින් උරහිස මූට්ටුව තියෙන ස්ථානයට දාලා ටැග් කර ගන්නවා. එතකොට හොඳ පිට පැත්තට පෙරලීම වැළකෙනවා. ඊළඟට අපිට ඇඳුමට රේන්ද කොටස් අල්ලා ගන්න පුළුවන්. අපි අවශ්‍ය නම් යටවාටියට විතරක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් සයිඩ්ස් වලට විතරක් කරන්න පුළුවන්. නැත්නම් සම්පූර්ණයෙන්ම වටේටම අල්ලා ගන්නත් පුළුවන්. ඒ වගේම අපිට මේක ඕවර්ලොක් කරමින් අල්ලා ගන්න පුළුවන් වගේ මෙන්න මේ විදිහට යටවාටියේ නවාමස්සමින් මුලින්ම මහගෙන ගිහිල්ලා ඊට පස්සෙ අල්ලා ගන්නත් පුළුවන්. ඒ වගේම සයිඩ්ස් වලට ඔය අල්ලන්නේ නැත්නම් රේන්ද කොටස් කොහොමත් මේ විදිහට නවල මහගෙන ඉන්න. දැන් මේ විදිහට රේන්ද කොටස් අල්ලා ගන්න පුළුවන්. මේ විදිහට මම වටේටම අල්ලාගෙන අවසන් කරගන්නවා. මේ විදිහට අපි දැන් අපේ ඉදිරිපස සහ පිටුපස කියන කොටස් දෙකම එක ගානට තියා ගන්නවා. උරහිස පැත්තෙන් කර හරි ගානට තියෙන විදිහට. ඒ වගේම ඊළඟට අපි සයිඩ් එකේ මේ විදිහට රේඛා ඇඳගෙන තියෙනවා. අන්නේ රේඛාව දිගේ දැන් අංශය මසාගෙන යන තමයි තියෙන්නේ. විශේෂත්වය වෙන්නේ මේ වගේ ඇඳුමක අපි හොඳ පිට පැත්තෙන් තමයි රේඛාව මතින් මසාගෙන යන්නේ. මේ විදිහට මගක් දුර දක්වාම අගෙන වෙලා නතර කරනවා. සම්පූර්ණ යට වාටිය දක්වා මේක මූට්ටු කර ගැනීම සිදු කරන්නේ නැහැ. ඒ වගේම අනිත් පැත්තත් ඒ විදිහම තමයි හරියටම ගානටම සයිඩ් එකේ වගේම උරහිස තියෙන ස්ථානය හරියට තියාගන්න. මොකද එතකොට එහෙම නැත්නම් අවසානයේ යට වාටිය ළඟදී මේක වෙනස් වීමකට ලක් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ගානටම පරිස්සමෙන් අතින් හදාගෙන රේඛාව මතින්ම මහගෙන යන්න. ඔයාලට කැමති නම් යට වාටිය දක්වාම උනත් මහ ගන්න පුළුවන්. නමුත් මම මේ විදිහට මගක් දුර දක්වා තියලා නතර කරනවා සයිඩ් එකෙන් ඕපන් එකක් එන විදිහට. ඉතින් මෙන්න මේ විදිහට එතකොට යට වාටිය ඉස්සරහට ඕපන් එකක් විදිහට තියෙනවා. එතකොට අපිට ඇවිදින්නත් පහසු වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම ලස්සන කප්ටාන් ෆ්‍රොක් එකක් කොහොමද ඉන්නලගෙන රැලි කරමින් මසා ගන්න කියලා තමයි අද ඔයාලට අරගෙන ආවේ. මීට කලින් මම ගොඩක් කප්ටාන් ෆ්‍රොක්ස් මසා ගන්න විදිහ කියලා දීලා තියෙනවා. නමුත් ගොඩක් දෙනෙක් ඉල්ලීම උනේ ඉන්නලගෙන් කොහොමද රැලි හදාගෙන ගැට ගහ ගන්න පුළුවන් වෙන විදිහට අගේ ගානට සකස් කරගෙන කප්ටාන් ෆ්‍රොක් එකක් නිර්මාණය කරගන්න කියලා දෙන්න කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ කාලෙ කොට දෙනකොට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඔයා කැමති මැටීරියල් එකක් පාවිච්චි කරමින් ලස්සනට මහ ගන්න මෙන්න මේ විදිහට අපිට ඉනේ ගානට ලස්සනට රැලි හදාගෙන ගැට ගහගෙන සකස් කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම තාමත් මගේ channel එකට subscribe වෙලා නැතුව වීඩියෝස් බලනවා නම් subscribe button එක click කරලා තමයි channel එකට එකතු වෙන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ phone එකටම ගෙන්න ගන්න නම් ඉස්සරහ තියෙන bell icon එකත් click කරලා තියාගන්න ඕනේ. ඒ වගේම මේ ඇඳුම් මාධ්‍ය ඇතිවන ඕනෑම ගැටලුවක් ඔයාලට පාලින් කමෙන්ට් කරගෙන යන්න පුළුවන්. අවස්ථාවක් ලැබෙ විගස මම ඔයාලට reply කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ වගේම ඉක්මන් විසඳුමක් අවශ්‍යයි නම් ඔයාලට පුළුවන් Motherboard with Ishu කියන අපේ Facebook සමූහය සමග ඔයාලගේ ගැටලු share කරගන්න. ගොඩක් දෙනෙක් ඉන්නවා ඔයාලට උදව් කරන්න. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමුවෙමු. ගිහින් එන්නම් මං Ishu.